ඉතින් අදත් මගේ යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා ලංකාගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම අද අරන් වෙලා තියෙන තවත් විශේෂ වීඩියෝ එකක්. ඒ තමයි WhatsApp ඔයා භාවිත කරලා අපි හැමෝම WhatsApp භාවිත කරාට WhatsApp වල තියෙන නොදන්න දේවල් ගැන කීපයක් ගැන තමයි මම අද මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් මේ ක්‍රමේ භාවිත කරලා පුළුවන් ඔයා දන්නවා ඇති අපිට සාමාන්‍යයෙන් කම්පියුටර් එක වචන ටයිප් කරනකොට ඔයාලා වර්ඩ් එකෙන් භාවිත කරනවා ඔයාලා දන්නවා ඇති අපිට බෝල්ඩ් කරලා එහෙම නැත්නම් අකුරු ඇල වෙලා එහෙම නැත්නම් එක එක විදිහේ අකුරු මේ වගේ දේවල් අපිට ටයිප් කරන්න පුළුවන්. නමුත් අපිට WhatsApp වගේ මැසේජ් එකක් භාවිත කරනකොට අපිට සිද්ධ වෙනවා අපිට තියෙන කීබෝඩ් එකට අදාළව තියෙන දේවල් තමයි ටයිප් කරන්න පුළුවන්. ඉතින් නෝමල් අපිට WhatsApp වල ඔයාලා දන්නවා අපිට බෝල්ඩ් කරලා ඒ වගේ අකුරු ඇල කරලා මේ වගේ එක එක විදිහට අපිට WhatsApp වල මැසේජ් යවන්න අපි කොහොම ටයිප් කරත් අපිට තියෙන කීබෝඩ් එකේ තියෙන ෆොන්ට් එකේ විදිහට තමයි අපිට මේ මැසේජ් ටයිප් කරලා එවීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ මේක මේ භාවිත කරලා ඔයාලට අකුරු ඇල කරලා යවන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් තියෙන අකුරු ඔයාලා දන්නවද ඇල කරලා කම්පියුටර් එක ටයිප් කරනවා වගේ අකුරු ඇල කරලා ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අකුරු මහත් කරලා බෝල්ඩ් කරලා ටයිප් කරන්න පුළුවන්. ඊට පස්සේ වචනයක් හිතනකොට වචනයක් ටයිප් කරා කියලා ඔයාලට ඒ වචනේ කැපුවා කියලා පෙන්වනවා. ඒ කියන්නේ වචනේ උඩින් ඉරක් කියවලා වගේ ඒ වගේ ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට පස්සේ වචන ඇල කරලා ඉරක් කියවලා වගේ තියෙනවා ටයිප් කරන්න. ඊට පස්සේ බෝල්ඩ් කරලා ඇල කරලා ඉලක් කියවලා වගේ තියෙනවා ටයිප් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන ඕන ඩිසයින් එකකින් අකුරු ටයිප් කරන විදිහ මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සියලුම දේවල් ඔයාලට දැනගන්න නම් සිද්ධ වෙනවා මේ වීඩියෝ එක කොතනක විදිහවත් ස්කිප් කරන්න නැතුව බලන්න. එහෙම ස්කිප් කරන්න නැතුව බැලුවොත් තමයි ඔයාලට මේ දේවල් කරන්නේ කොහොමද කියලා දැනගැනීමේ හැකියාව ලැබෙන්නේ. ඉතින් වීඩියෝට යන කලින් කියනවා තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් අරපන් දැම්ම රතු පාට subscribe කියන බටන් එක බලලා මගේ YouTube channel subscribe කරන්න. එහෙම subscribe කරොත් මම ඉදිරියේදී අප්ලෝඩ් කරන වීඩියෝස් ඔයාලට නැරඹීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මගේ Facebook එක තාම follow කරලා නැත්නම් අරපන් Facebook එකට ඇවිල්ලා ලංකාගේ කියලා search කරලා Facebook එක follow කරන්න. ඒ වගේම Instagram වල ඉන්නවා අරපන් Instagram එකට ඇවිල්ලා ලංකාගේ කියලා search කරලා මගේ Instagram page එකත් follow කරලා ඒ දෙකත් එක්ක එකතු වෙන්න. ඉතින් එහෙනම් වැඩි කතා කරන්න તો වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද මම අද මේ අරන් ආවිලා තියෙන වීඩියෝ එක කියලා. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නේ ඔයා WhatsApp එකේ වචනයක් ටයිප් කරනකොට ඒක බෝල්ඩ් කරලා නිකන් අකුරු මහත් කරලා දාන්න ඇති. මේ මහත් කරලා ටයිප් කරන්න කොහොමද කියලා කිසිම ඇත්තක් මොකක්වත් නැතුව WhatsApp වලින්ම භාවිතා කරන්න වගේ තියෙන ඩිෆෝල්ට් කීබෝඩ් එකකින් මේ විදිහට ටයිප් කරන්න කොහොමද කියලා තමයි දැන් කියලා දෙන්න යන්නේ. ඒකට ඔයාලට ටයිප් ඒ කියන්නේ මැසේජ් එක යවන්න ඕන කන්ටැක්ට් එක ඕපන් කරගන්න ඕනේ. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ කීබෝඩ් එකට ගිහිල්ලා මේ කීබෝඩ් එක ඔයාලා ටයිප් කරන තරුව ටයිප් කරලා ඔයාලට අවශ්‍ය කරන වචනේ ටයිප් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට වචනේ ටයිප් කරලා නැවතත් ඔයා තරුව ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනදී වචනේ බෝල්ඩ් වුණා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට යවුවෙන් පස්සේ ඔයාලට පේනදී සාමාන්‍යයෙන් දැන් මම නිකන් ටෙක්ස්ට් එකක් කියලා පෙන්නන්න. නිකන් ටෙක්ස්ට් එකක් කියවුවන් පස්සේ බෝල්ඩ් වෙලා නැහැ. නේද? අපි කලින් යවපු ටෙක්ස්ට් එක බෝල්ඩ් වෙලා යවිලා තියෙනවා. ඉතින් මේ විදිහට බෝල්ඩ් කරලා යවන්න පුළුවන් ඕන එකක් මුලින් සහ අගට වචනේ අවශ්‍ය කරන වචනේ මුලට සහ අගට තරු දෙකක් ටයිප් කරලා මේ විදිහට යවුවොත් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනම දෙයක් බෝල්ඩ් කරලා යවීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට දැන් මම කියලා දෙන්නේ ඉතාලික් ටයිප් කරනදී ඔයා ඒකට ටයිප් කරනවා මෙන්න මේ වගේ අන්ඩර්ස්කෝප් එක මේ විදිහට ටයිප් කරලා අවශ්‍ය කරන වචනේ මෙන්න මේ විදිහට ටයිප් කරන්න ඕනේ. අවශ්‍ය කරන වචනේ ටයිප් කරලා නැවතත් අර කලින් ටයිප් කරපු අන්ඩර්ස්කෝප් එක නැවත සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට වෙනදී මෙන්න මේ විදිහට අකුරු ඇල වුණා. මෙන්න මේ විදිහට ඉතාලික් ඒ කියන්නේ වචනේ අපි ටයිප් කරන වචනේ නම් ඇල අකුරු වගේ යවන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදිහට අන්ඩර්ස්කෝප් දෙක මුලට සහ අගට ටයිප් කරලා. ඉතින් ඊළඟට කියලා දෙන්නේ කොහොමද ඔයාලා ටයිප් කරපු වචනයක් කපලා යවන්න කියලා. කියන්නේ ඉරකින් කැපිලා තියෙනවා වගේ යවන්න කියලා. ඒකට ඔයා ටයිප් කරන්න ඕනේ මෙන්න මේ විදිහට. මොනින් ඔයා මෙන්න මේල් සලකුණ ටයිප් කරන්න ඕනේ. ටයිප් කරලා ඔයා මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය කරන වචන ටයිප් කරන්න ඕනේ. වචන ටයිප් කරලා නැවතත් අගට අර අපි කලින් ටයිප් කරපු සලකුණ ටයිප් කරලා මැසේජ් එකේ උඩ පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් අපි යවපු වචනේ ඉරකින් කැපිලා ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඒ වචන නිකන් කපලා දාලා වගේ අදාළ නැති වචනයක් වගේ අපිට ඒක පෙන්눔 කරලා යවන්න පුළුවන්. ඉතින් ඊළඟට කියලා දෙන්නේ කොහොමද බෝල්ඩ් සහ ඉටැලික් කරලා වචන දෙකම මේ විදිහට හදලා යවන්න කියලා. ඉතින් ඒකට ඔයා මුලින්ම ටයිප් කරන්න ඕනේ ගිහිල්ලා ඔයා තරුව ටයිප් කරන්න ඕනේ. තරුව ටයිප් කරලා නැවත අන්ඩර්ස්කෝප් ඔයා ටයිප් කරන්න ඕනේ. මම මෙන්න මේ විදිහට අන්ඩර්ස්කෝප් එක ටයිප් කරනවා. ටයිප් කළා මම නැවත බෝල්ඩ් කියලා ටයිප් කරනවා. අපිට අවශ්‍ය කරන වචනේ තමයි මත දෙන මම බෝල්ඩ් කියලා ටයිප් කරලා ඔයාලා අවශ්‍ය කරන වචනේ තමයි මේකෙදි ටයිප් කරන්න ඕනේ. මම නැවත අන්ඩර්ස්කෝප් එක ටයිප් කරලා නැවත තරුවක් ටයිප් කරනවා. ඊට පස්සේ ඔයාලට වෙන්නේ බෝල්ඩ් වෙලා සහ ඉතාලික් කියලා දෙකම වෙලා මේක ගිහිල්ලා තියෙනවා. ඉතින් දැන් මම මේක බෝල්ඩ් සහ ඉතාලික් සහ ලයින් ඒ කියන්නේ බෝල්ඩ් වෙලා ඉතාලිකුත් වෙලා කැපිලා තියෙන විදිහට යවන්න කොහොමද කියලා දෙන්න. ඒකට මුලින්ම තරුව ටයිප් කරනවා.
ඊට පස්සේ අන්ඩර්ස්කෝප් එක ටයිප් කරනවා. ඊට පස්සේ නැවත මෙන්න මේ සලකුණු ටයිප් කරලා අපිට අවශ්‍ය කරන වාක්‍ය ටයිප් කරනවා. වාක්‍ය ටයිප් කරලා නැවතත් අර සලකුණු ටිකම අපි ටයිප් කරනවා. මම මෙන්න මේ විදිහට නැවතත් ඒ සලකුණු ටිකම ටයිප් කරගන්නවා. අන්තිමේට තරු මෙන්න මේ විදිහට තරුවක් ටයිප් කරලා ඊට පස්සේ මැසේජ් එකේ වඩ වෙනදී බෝල්ඩ් උත් වෙලා ඉතලිකුත් වෙලා ලයින් එකකින් කැපිලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඊට පස්සේ තව එකක් තියෙනවා ඔයාලට ඒක බලා ගන්න මම ඉතින් ඔයාලට දැන් පෙන්නන්නම් මම මේකේ ලයින් එක නැතුව යන විදිය මෙන්න මේ විදිහට අන්ඩර්ස්කෝප් එක ගහලා ඊට පස්සේ අපිට අවශ්‍ය කරන වචන ටයිප් කරලා නැවත අන්ඩර්ස්කෝප් එකකුයි තලුකුයි ටයිප් කරලා පස්සේ ඔයාලට පේනවා ඉතින් කලින් යවපු එකේ ඉතලික් වෙලා තියෙනවා බෝල්ඩ් උත් වෙලා තියෙනවා නමුත් කැපිලා නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන තව බෝල්ඩ් ලයින් වගේ දෙන්න ඔයාලට මේ අවශ්‍ය කරන සලකුණු ටික දැන් මම මේ කියලා දීපු සලකුණු ටික ඔයාලට කවලම් කරලා කියන්නේ මාරු කරලා වගේ ටයිප් කරලා බලන්න පුළුවන්. එතකොට ඔයාලට එක එක ඩිසයින් එකකින් අර පේනදී මෙන්න මේ විදිහට එක එක ඩිසයින් එකේ වර්ඩ් ඔයාලට ටයිප් කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ඔයා මේක try කරලා බලුවොත්. ඉතින් මම ඊළඟට කියලා දෙන්නේ කොහොමද වෙනම් පාටකින් වෙන අකුරු ඩිසයින් එකකින් යවන්නේ කියලා. ඉතින් ඔයාලට Play Store එකට ගිහලා මෙන්න මේ app එක download කරගන්න වෙනවා. ඔයාලට පුළුවන් what's blue text කියලා type කරලා පස්සේ Play Store එකට ගිහලා මේ app එක download කරගන්න. ඉතින් මේ app එක download කරගත්තට පස්සේ ඔයාලට මේ app එක open කරගන්න සිද්ධ වෙනවා. open කරගත්තට පස්සේ ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් මේකේ ආවෙන එක ස්ටිකර් වුණත් වඩා ඒ කියන්නේ ඔයාගේ ෆොටෝ වලින් වුණත් මේ ස්ටිකර් හදලා යවීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ඒව ගැන කතා කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේ app එක download කරලා ඔයාලට try කරලා බලන්න. මම කියලා දෙන්නේ කොහොමද වෙනම text එකක් යවන්නේ කියලා. මෙන්න මේ විදිහට මම text කියන එකට type කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන type කරන්න පුළුවන් අවශ්‍ය කරන වචන. මම මෙන්න මේ විදිහට ලංකා ගීක් කියලා search කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙම search කරාට පස්සේ මෙයාලගේ මේ තියෙන සියලුම ෆොන්ට් වලින් වෙන වෙන භාෂාවලිනුත් අපිට මෙන්න මේ විදිහට වචන බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේක ඔයාලට අවශ්‍ය කරන ඕනම වචනයක් උඩ මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාලට මෙතනින් ටෙක්ස්ට් එක කොපි කරගන්න පුළුවන්. කොපි කරගෙන ඔයාලට පුළුවන් නැවත WhatsApp එකට ගිහිල්ලා ඔයාලට එතනින් පේස්ට් කරාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන වචන ඒ කියන්නේ අවශ්‍ය කරන ෆොන්ට් එකකින් මෙන්න මේ විදිහට වචනයක් වුණත් WhatsApp හරහා යැවීමේ හැකියාව ඔයාලට ලැබෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම නරඹන ඔයාලට හැකියාව ලැබෙන්නේ නැති කොහොමද මේ විදිහට WhatsApp වල අපිට අවශ්‍ය කරන විදිහට වචන ටයිප් කරලා ඇල කරලා මහත් කරලා ඒ වගේම කපලා එක එක විදිහ අකුරු මේ දේවල් WhatsApp වල ටයිප් කරන්න කොහොමද කියලා ඔයාලට දැන් දැනගන්න ලැබෙන්නේ ඇති. ඉතින් වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් like කරන්න. මේ වීඩියෝ ගැන අදහස ඔයාගේ අදහස මොකක්ද කියලා අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ පුළුවන් තරම් ඔයාලා social media වල share කරන්න. එහෙම share කරොත් විතරයි තවත් යාළුවෙකුට මේ ගැන දැනගැනීමේ හැකියාව ලැබෙන්නේ. ඉතින් අද වීඩියෝ එකේ තන ගොඩක් ස්තුතියි තාම මේ වගේ වීඩියෝ අරන් එන්න බලාපොරොත්තු වෙන්න මම සමගන්නවා මන් ටිරංජන් නිතාරණ තවත් වීඩියෝ එකකින්